දිනේෂ් මුතුගල සර් කිව්ව රහසක් මං ඔයාට කියන්නද පුතා? සර් මට කියනවා දවසක් මල්ලි දියුණු වෙන්න හැකියාව ඕනි නෑ. අංක 1 දුර්ලභ මිනිසෙක් වෙන්න කිව්වා. කවදාවත් සිල්ලරට විකිණෙන්න එපා මල්ලි කිව්වා. අංක 2 මල්ලි පුළුවන් තරම් නිහතමානී වෙන්න, තමන්ගේ ඉස්සරහට කවුරු හම්බුණා හිනාවකින් හරි නිහතමානී වෙන්න කිව්වා. අංක 3 තමයි හැකියාව. එක දුර්ලභ වෙලා, දෙක නිහතමානී වෙලා ඔයා හැකියාව ප්‍රයෝජනයට ගත්තොත් මල්ලි ඔයා දියුණු වෙන එක කවදාවත් කාටවත් නතර කරන්න බෑ කිව්වා. මට ඕක මතක් වුණේ ඔය මුතුගල සර්ගේ සූර්යා කියන ෆිල්ම් එක බලන්න ගිය වෙලාවක මට කිව්ව දෙයක් ඕක. දැන් ළඟදි හැමෝටම සූර්යා ෆිල්ම් එක බලන්න පුළුවන්. පුතා මං දැකපු දැවැන්තම වියදමක් කරලා හදපු next level film එකක් සූර්යා කියන්නේ. පුළුවන් නම් ගිහිල්ලා බලන්න. අපි ඔය TikTok, Facebook පාවිච්චි කරන විදිහ, දකින විදිහ වෙනස් කරගන්න පුළුවන් ඔයාට ෆිල්ම් එක බැලුවට පස්සේ. තනියම නෙමෙයි, ගෙදර අයත් එක්ක ගිහිල්ලා සූර්යා ෆිල්ම් එක බලන්න ෆිල්ම් හොල් වලට ආවට පස්සේ. ඇත්තටම මේකෙන් සමාජෙට ඔයාට ගන්න පුළුවන් ලොකු කතන්දරයක් ෆිල්ම් එක ඇතුලේ තියෙනවා. මං හිතන්නේ ඒ වගේ ෆිල්ම් එකක් නම් දශක ගණනාවකටවත් ආපහු ලියවෙයි කියලා. ඒක ඇත්තටම මරු වැඩක්. පුළුවන් නම් තනියම නෙමෙයි, පවුල් පිටින්.